රජය ගොවීන්ගේ වී අස්වනු සහතික මිලක් යටතේ ගොවි ජනතාවගෙන් මිලදී ගැනීම සඳහා වී අලෙවි මණ්ඩලය හරහා දියත් කර ඇති වැඩසටහන යටතේ මෙම ගොවීන්ගෙන් වී මිලදී ගෙන තිබෙනවා. දින කිහිපයක් පුරා වී අලෙවි මණ්ඩලය ගබඩා වෙත අලෙවි කළ වී අස්වනු වලට අදාළ ලදුපත් වෙනුවෙන් මුදල් ලබා ගැනීම සඳහා බැංකුව වෙත පැමිණියද එය සාර්ථක වී නැහැ. තාම මේ සතියක් නම් සල්ලි දාලා නෑ. උදේ දැන් මං කිව්වා ටිකක් එච්චරයි කතා කරන්නේ. මං එනකොට 10 උදේ. ඊට පස්සේ මං ඇවිල්ලා අහනකොට කිව්වා සල්ලි දාලා දැන් තමයි සල්ලි ආවේ කිව්වා. ඔය ඒ විනාඩි 5 කියලා නෑ කියලා කිව්වා. මගේ බිල තමයි ඉස්සරම ලියන්න ගත්තේ. ඊට පස්සේ මං ලිස්ට් එක ලියන්න ගත්තේ. ඒත් දැන් කියනවනේ සල්ලි නෑ කියලා. කාටවත් දෙන්නේ නෑ සල්ලි. ගොවියෝ බල්ලෝ වගේ ඉන්නවනේ. අපිට සල්ලි ගන්න බැහැ නම් ඇත්තම කුඹුරු කරලා වැඩක් නෑ. අපි මාසයක් දුක් විඳින්න ඕන මේ වගේ නෑ. මේ විදියට සතියක් කරනෝනේ බැංකුවෙන් සල්ලි ටික ගන්න.